හෙලෝ ගයිස් කොහොමද ඔයගොල්ලන්ට මේ දවස්වල ට්‍රෙන්ඩින් මාතෘකාවක් මේ සිනමන් ලයිෆ් සිටි ඔෆ් ඩ්‍රීම්ස් හොටෙල් එක. ඉතින් ඒකේ රිවිව් එකක් තමයි මම මේ අරගෙන ඉන්නේ. කලින් මම මෙයාලගේ ඩිනර් බුෆේ එකේ රිවිව් එකක් කරා. උතන මේ බුෆේ රිවිව් එකක් නෙමෙයි. මේ වලට මම හොටෙල් එකේ දේවල් පෙන්වන්න යන්නේ. ඉතින් ඒ හොටෙල් එකේ ඉස්සරහම තමයි ICT රතනදීප හොටෙල් එක තියෙන්නේ. ඒ දෙක අතරමැද තමයි මම මේ මෙතන ඉන්නේ. ඔයාලා එන්ට්‍රන්ස් එකෙන් අතුල්ුණු ගමන් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ පොඩි ලොබි ඒරියා එකක්. මේක ලොබි ඒරියා එකක් නෙමෙයි. ඒක එන්ට්‍රන්ස් එක. ඒක තමයි හම්බෙන්නේ. ඒකේ සෝෆා තියලා සහ මේ වගේ චෙයාර්ස් කුෂන් චෙයාර්ස් තියලා ලස්සනට ඩෙකොරේට් කරලා තිනවා මේගොල්ලන්ගේ මේ හොටෙල් එක. මේ එන්ට්‍රන්ස් එකේ අනිත් පැත්තෙන් බැලුවම පේන විදිය තමයි මේ තියෙන්නේ. මෙතනින් ඔයගොල්ලන්ට කිසිම රිසර්වේෂන් එකක් ක්ලියර් කරගන්න බෑ. ඒ රිසර්වේෂන් ක්ලියර් කරගන්න ඔයගොල්ලෝ යන්න ඕන 24th floor එකට. ඉතින් මෙන්න මේ එන්ට්‍රන්ස් එකෙන් මම මෙතන මෙන්න මේ ස්ටෑර්කේස් එකෙන් උඩට ආවම මෙන්න මෙතනින් මෙන්න මේ වගේ තැඹිලි පාටට රතු පාට ඉන්ටීරියර් එකක් තියෙන ලස්සන L2 level 2 ලොබි එක වගේ එක තියෙන එක ඔයාලට හම්බෙනවා. මේක එක්තරා විදියක ලොබි එකක් තමයි. මේකේ ඉන්නවා ඒගොල්ලන්ගේ ස්ටාෆ් මෙම්බර්ස්ලා. ඒගොල්ලෝ අපිව ගයිඩ් කරනවා හැම තැනටම. ඒ කියන්නේ ඔයාට බුෆේ එකට යන්න ඕනේ ඒ විදියට, ඔයාට රූම් රිසර්වේෂන් එකක් නම් ඒ විදියට, ඔයාට බාර් එකකට නම් යන්න ඕනේ ඒ විදියට, ඕනම තැන ඔයාට කැසිනෝ එකකට නම් යන්න ඕනේ කැසිනෝ එකට, ඒ වගේ තැන් වලට යන්න පුළුවන්. ඉතින් මම ගියා මෙයාලගේ බාර් එකකට. මේ තියෙන්නේ මෙයාලගේ වයින් බාර් එකක්. මේගොල්ලන්ගේ බාර් තියෙනවා මං හිතන්නේ 6-7ක් විතර. ගොඩක් ෆ්ලෝර්ස් වල තියෙනවා ඒවා. ඉතින් වයින් බාර් වෙනම ලිකර් බාර් ඊට පස්සට පොඩ්ඩක් එළිය මුහුද පේන විදියට අවශ්‍ය නම් එහෙම බාර් එකක් ඒ වගේ ගට්ස් බාර් එහෙම කියලා එක එක ජාති වලින් එක එක නම් වලින් තියෙනවා. ඉතින් මේක නම් වයින් බාර් එකක්. ඔයාලට පේනවනේ මේ රැක්ස් වල තනි කර වයින් බෝතල් ඒව තමයි තියෙන්නේ. ඉතින් මම මේ වයින් බෝතල් හෝ ලිකර් බෝතල් ඒව ගැන නම් ලොකු දැනුමක් නැහැ මට. ඉතින් මම ගිය වෙලේ මේගොල්ලන්ගේ බාර් එක ඇතුළට ගිහිල්ලා මේ දේවල් චුට්ටක් වීඩියෝ කරගත්තා. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා. ඉතින් මේ බාවලට කට්ටිය සාමාන්‍යයෙන් ඇවිල්ලා රිලැක්ස් වෙලා ගොඩක් ෆොරිනර්ස්ලා එනවා. ඊයේ මම ගියේ ඊයේ කියලා කියන්නේ මේක මේ හොටෙල් එක ඕපන් කළා දෙවනි දවසේ. ඉතින් එහෙම ගිහිල්ලත් මේ වෙනකොටත් ෆොරිනර්ස්ලා මාර තෝගයක් හිටියා මේගොල්ලන්ගේ බාස් වල, මේගොල්ලන්ගේ බුෆේ වල. ඉතින් ගොඩක් හොටෙල් එකේ ෆොරිනර්ස්ලා හිටියා. ඉතින් ඉස්සරහට මේක ලොකු මාතෘකාවක් වෙයි මං හිතන්නේ ශ්‍රී ලංකාව ගැන කතා කරනකොට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේගොල්ලන්ගේ බාර් එකේ දේවල් ඩෙකොරේට් වෙලා එහෙම තියෙන්නේ. හරි. ඉතින් මේ බලන්නකෝ. දැන් ඕගොල්ලෝ මේගොල්ලන්ගේ 23rd floor එකේ තියෙනවා මේගොල්ලන්ගේ main lobby එකක්. ඉතින් ඒ 23rd floor එකට ගියාම ඒ lobby එකේ මෙන්න මේ වගේ paintings, wall paintings, චිත්‍ර එක එක ඒවා තියෙන තැනක් දැක ගන්න පුළුවන් area එකක්. මේක ගොඩාක් free space එකක් තියෙනවා. මට වෙලාවකට චුට්ටක් හිතුණා පොඩක් මදිද කියලා මේගොල්ලන්ගේ තියෙන ඔය සෝෆා එක එක ඒවත් කියලා. ඒ තරම් ලොකු ස්පේස් එකක් ෆ්‍රී ස්පේස් එක. හැබැයි ඉතින් ඒක ඒගොල්ලන්ගේ තීම් එක වෙන්න ඇති. මෙන්න මේ තියෙන ඔයාලා දැන් දකින්න හම්බුණු ඒ චිත්‍ර, ඒ වෝල් ආර්ට්ස් එක එක ඒවයි නම් ඇත්තටම මේ පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් එහෙමත් තිබ්බයි. ඉතින් ඔයාලට ඕන නම් ඒවා ගිහිල්ලා බලන්න පුළුවන්. මේගොල්ලන්ගේ එලිවේටර්ස් වලට යනකොට ඒ හැම තැනකම මෙන්න මේ වගේ මොන තට්ටුවේ මොන දේවල්ද තියෙන්නේ කියලා ඒගොල්ලෝ නම් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ නෝටිස් එකක් එක්ක ඒ එලිවේටර් එක කොයි තට්ටුවද යන්නේ කියලාත් ඔයගලන්ට ගහලා තියෙනවා. ඉතින් ඒකින්ද ඔයගලන්ට පැටලෙන්නේ නැතුව අදාළ එලිවේටර් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මම ආවා මේගොල්ලන්ගේ 24th floor එකට. මේ තියෙන 24 වෙනි තට්ටුව. ඉතින් මේගොල්ලන්ගේ ඇත්තටම ඉන්ටීරියර් ඩිසයින් එක නම් මාරම ලස්සනයි. මාර ලක්ෂරි ෆීලිං එකක් එන්නේ. ඒ වගේම මාර රිච් ලුක් එකක් මේගොල්ලන්ගේ තියෙන්නේ. පොඩි මට නිකන් තාම හිතුණා නිකන් ෆ්‍රී ස්පේස් වැඩිද මන්දා කියලා. හැබැයි ඉතින් මේක ඒගොල්ලන්ගේ විදියද දන්නේ නැහැ. තව ටිකක් විතර ආවනම් හොඳයි කියලා මට පෞද්ගලිකව හිතුණා. ඉතින් මට වඩා ඉන්ටීරියර් ඩිසයින් ගැන ඒ හැමදේම දන්න අයනේ ඕව ඩිසයින් කරලා තින්නේ. ඉතින් මම හිතනවා සමහරක් විට ඒගොල්ලන්ගේ තීම් එකේ විදිය වෙන්නේ නැති කියලා. ලොබි වල ලොබි කීපයක් තියෙනවා මේගොල්ලන්ගේ. ඒ වෙයි තනින් තන මේ වගේ චෙයාර්ස් මෙන්න මෙහෙම රෙස්ට් කරන්න පොඩි කතාවක් කයියක් ගහගෙන ඉන්න රෙස්ට් එකේ ඉන්න පොඩි කාලය ගත කරන්න මෙන්න මේ වගේ ලස්සනට ඒගොල්ලෝ දැන් හදලා තිනවා තනින් තන. ඒත් එක මේගොල්ලන්ගේ එන්ඩ් එකකට ගියාම කොහරි එන්ඩ් එකකට ගියාම එක්ක සිටි view එක එහෙම නැත්නම් බීච් එක එහෙම නැත්නම් මෙන්න මේ වගේ නෙළුම් කුළුනේ පැත්තක් පේන්න ඒ වගේ හදලා තිනවා. අනිත් එක තමයි මේ සිටි view එක බීච් එක හැම පේන හැමතැනම ඒගොල්ලෝ මෙන්න මේ වගේ වෙනම රෙස්ටිං ඒරියා එකක් ඒගොල්ලෝ සෝෆා තියලා අන්න ඒ විදිහට හදලා දෙනවා. ඉතින් මේක හරිම ආකර්ෂණීය වෙන විදිහට තමයි මේ හොටෙල් එක හදලා තියෙන්නේ. කාට හරි මේක ඇතුළට ආවම පැය 3-4ක් විතර යනවා දැනෙන්නවත් නැති වෙන්න තමයි මේක හදලා තින්නේ. ඒ කියන්නේ Tamanට කාලය ගත වෙනවා දැනෙන්නේ නැහැ. ඒ තරම් බලන්න දේවල් තියෙනවා. මේ ඉතින් සිටි view එක වලට නෙළුම් කුළුණත් අර ඈත පේන්නේ නැතිනේ. ඉතින් අන්න ඒ වගේ තමයි මේගොල්ලෝ හදලා තියෙන්නේ. ඉතින් මම ආව මේගොල්ලන්ගේ 9th floor එකෙන් පොඩ්ඩක් එළියට. 9th floor එකෙන් එළිය තමයි මේගොල්ලන්ගේ infinity pool එක තියෙන්නේ. ඉතින් 9th floor එකේම තමයි මේගොල්ලන්ගේ main restaurant එකක් තියෙන්නේ.
ඉතින් මේන් රෙස්ටොරන්ට් එකයි ඉන්ෆිනිටි පූල් එකයි තමයි මේ තියෙන්නේ. ඔයගලන්ට එහා පැත්තට ලයිට්ස් දාලා පේනවා නේද? ICT රත්නදීප හොටෙල් එකක් තියෙනවා. ඒ ලුක් එක එහෙම නියමයි. ICT රත්නදීප හොටෙල් එකේ අර ග්ලාසස් ඇතුලෙන් ඒගොල්ලන්ගේ රෙස්ටොරන්ට් වල ඒ දේවල් පේනවා. මිනිස්සු එහාට මෙහාට යනවා පේනවා. මම හිතන්නේ මේක මාර ෆීලිං එකක්. කවුරු හරි ඉන්ෆිනිටි පූල් එක යූස් කරනවා නම් පොඩි කොක්ටේල් එකක් හරි මොක්ටේල් එකක් හරි අරගෙන ඒ ඉන්ෆිනිටි පූල් එකේ එන්ඩ් එකට ගිහිල්ලා ඉර බැහැගෙන යනවා. අර හොටෙල් එකේ වෙන දේවල් ඒව එහෙම බලා ගන්න පුළුවන්. හරිම ලස්සන. ඒ කියන්නේ මාර නිස්කලංකයි. මේක සිටි එක වුණාට නිස්කලංක වටපිටාවක් තියෙන. ඉතින් මම චුට්ටක් මගේ කැමරා එක පල්ලෙහාට කරලා මේ පූල් එක දිගේ වීඩියෝ කරගෙන ගියා. ඔයගොල්ලන්ට චුට්ටක් පෙන්නන්න. මේක ලොකු ඒරියා එකක් තියෙන පූල් එකක්. සෑහෙන ලොකු පූල් එකක්. මම හිතනවා මේක මාර එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා. මේ හොටෙල් එකේ ඔයගොල්ලෝ නවතින්න යනවා නම් ඇත්තටම මට ඒ ගිය ටිකටත් පුදුම ආස හිතුණා මේ හොටෙල් එකට. හරි ඉතින් ඒ මගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් එක්ක ඕගොල්ලන්ට මම මේ පූල් එකේ වතුර ගලාගෙන යන සද්ද චුට්ටක් ඇහෙන්න දුන්නා. මට ඒක හරියට නෝටිස් වුණා මාර ලස්සනයිනේ කියලා. ඉතින් පූල් එකේ ඉඳලා හොටෙල් එකේ උසම බිල්ඩින් එක දිහා බලනකොට මෙන්න මේ වගේ view එකක් තමයි ඔයාලට තියෙන්නේ. හරි. ඉතින් ඒක පූල් එක පැත්තට යන්න කලින් ඇත්තටම මම ආව මේගොල්ලන්ගේ ගට්ස් රෙස්ටොරන්ට් එකට. රෙස්ටොරන්ට් එකේ මේක බාර් එකක්. ඉතින් මේකට ප්‍රී රිසර්වේෂන් එකක් දාලා එන්න ඕනේ. වෝක් ඉන් රිසර්වේෂන් එකක් දාගන්නත් පුළුවන්. මම නම් ඉතින් මේ ප්‍රී රිසර්වේෂන් එකක් ඕනේ කියලා දන්නේ නැති හින්දා වෝක් ඉන් රිසර්වේෂන් එකක් තමයි දාගත්තේ. මෙතනට නම් සිටි view එකයි බීච් view එකයි දෙකම තියෙනවා. ඒ කියන්නේ මේක එක පැත්තකින් විතරයි වැහිලා තියෙන්නේ. ඔයාලට පේනවනේ. අනිත් හැම පැත්තෙම ඕපන් මේ සිටි view එක එහා පැත්තේ බීච් view එක ඊට පස්සේ ඊටත් එහා පැත්තේ ලස්සන ආයි සිටි view එක මෙහෙම තියෙනවා. උඩ ඉඳන් බැලුවම පල්ලෙහා බාර් එක ඔයාලට මෙන්න මේ විදිහට තමයි පේන්නේ. මෙයාලගේ පල්ලෙහාට මම බැහැගෙන එනකොට ඔයාලට මම පෙන්නන්නම්. මෙයාලගේ ඕගොල්ලෝ හරියට බැලුවොත් මේගොල්ලන්ගේ මේ ලිකර් බෝතල් මේ ඇතුළේ තියෙනවා ලක්ෂ 29යි ගාණක් 2.9 මිලියන්ස් ගාණක් වෙන ලිකර් බෝටල් එකක්. ඉතින් ඒකත් මම සැරින් පොඩ්ඩකින් තව චුට්ටකින් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගට්ස් බාර් එක ඕගොල්ලන්ගේ තියෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම මමත් ඉතින් මේකේ පොඩි පයිනැපල් ජූස් එකකුයි ඩයට් කෝක් එකකුයි ගත්තා. ඩයට් කෝක් එක නම් ඉතින් ගත්තේ මට රෙස්ටොරන්ට් එකට ඒ කියන්නේ මට ඩිනර් එකට යනකොට අවශ්‍ය වෙයි කියලා හිතලා. පයිනැපල් ජූස් එක නම් මාර රහයි. ඒක රුපියල් 800යි උනේ. ඉතින් සාමාන්‍ය මේ වගේ හොටෙල් එකක පයිනැපල් ජූස් එක රුපියල් 800කට ඉතින් මම හිතනවා ෂේප් කියලා. මේ බලන්න කොහොමද කියලා සිටි view එක තියෙන්නේ මාරම ලස්සනයි. බේරේ ලේක් එකයි ඒ තනකොළ වැවුණු පිට්ටනිය එක්ක බැලුවම මේ view එක නම් මාරයි. ඉතින් ඔයාලා කැමති නම් ඕගලන්ට යාළුවෙක් එක්ක එහෙම ඇවිල්ලා හවස් වරුව මේ විදිහට ගත කරලා යන්න පුළුවන්. කොහොමද view එක? මාර ලස්සනයි. ඇත්තටම මෙන්න මේ බාර් එකට ඔයාලට පේන view එක. මේක තියෙන්නේ 23rd floor එකේ. මේ බලන්නකො ගණන් ටික කොහොමද 89යි ඔන්න ඔය වගේ ගණන් තමයි තියෙන්නේ. ඔය බලන්න. ඉතින් 29 ලක්ෂයක් ඒ බොටල් එක. ඒ බොටල් එක තමයි මෙන්න මේ බොටල්ස් වලින් උඩම ඔයාලට පේන රවුම් හැඩයකට වගේ තියෙන බොටල් එක. ඒක තමයි උඩින්ම තියලා තියෙන්නේ 29 ලක්ෂයේ බොටල් එක. ඉතින් මේ තියෙන මේගොල්ලන්ගේ ලිකර් කලෙක්ෂන් එක ඉතින් මීට වඩා දේවල් තියෙනවා. තව රැක්ස් වල දාලා තියෙනවා. මේ තියෙන්නේ බාර් එකේ ongoing ලිකර් ටික නිතර යන ඒවා ටික වෙන්න ඕනේ. මම හිතන්නේ ඒගොල්ලෝ ස්ටෝර් කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉල්ලුවම අරගෙන කරලා ඒගොල්ලෝ හදලා දෙනවා. ඉතින් මෙතන කොක්ටේල් මොක්ටේල් ඕන එකක් හදාගන්න පුළුවන්. ඊට අමතරව මොහිටෝ වර්ග තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පයින්ඇපල් ජූස් එකක්, ඒ වගේ වෝටර්මෙලන් ජූස් එකක්, අන්න ඒ වගේ දේවලුත් ඉතින් හදාගන්න බැරි කමක් නැහැ. අර උඩම තියෙන බෝතලේ එහෙම තමයි ඒකේ තමයි තියෙන්නේ. හරි. කියන්න බැරුණානේ මේගොල්ලන්ගේ ලයිව් මියුසික් යනවා මෙතන. මම ඉන්න වෙලාව නම් තිබුණේ නැහැ. මම ටිකක් වේල පහ ගියේ හින්දා තව චුට්ටකින් ඒ කියන්නේ මම යනවත් එක්කම වගේ ඒගොල්ලන්ගේ මෙන්න මේ ඉන්ස්ට්‍රුමන්ට් වලින් පෙනුණු ඉන්ස්ට්‍රුමන්ට් වලින් ලයිව් මියුසික් එකක් පටන් ගත්තා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේගොල්ලන්ගේ ගට්ස් බාර් එකේ දේවල් ඉවර උනේ. හරි. ඉතින් තව බාර් ජාති ගොඩාක් තියෙනවා මේගොල්ලන්ගේ එක එක ඒවා. අපි ඒවත් ෂේප් එකේ පෙන්නගෙන යමු. ඉතින් මේගොල්ලන්ගේ තව බාර් එකක්. මම ඒක ඇතුළට නම් ගියේ නැහැ. මොකද මම ගට්ස් බාර් එකට ගිහලා මමත් පොඩි පයින්ඇපල් එකක් එකක් ගත්තා. මම ලිකර් පාවිච්චි කරන්නේ නැති හින්දා ඊට කලින් මම තව බාර් එකක් ඇතුළට ගියානේ. මම ඔයාලට පෙන්නුවානේ ඒක වයින් බාර් එකක් ඇතුළට ගියානේ. ඉතින් මේ තියෙන තව ඒ වගේ වයින් බෝතල් වෙන්න ඕනේ නේද? මම හරියටම අඳුරන්නේ නැහැ. ඇත්තටම ඔය ලිකර් ජාතියේ මේව නම් හරියට ලොකුවටම අඳුරන්නේ නැහැ. ඉතින් ඒ වගේ බාර් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ රැක්ස් වල මෙන්න මේ විදිහට ලස්සන මං හිතන්නේ හොඳට බොන කරන එක්කෙනා නම් මේක සල්ලිත් තියනවා නම් සුපිරි ප්ලේස් එකක්. ඔයාලට ගිහිල්ලා එක එක ඒවා try කරලා රිලැක්ස් වෙලා හොඳට එන්න පුළුවන්. ඉතින් මේ එලිවේටර්ස් වලින් ඔයගොල්ලෝ මෙන්න මෙහෙම
එලියට එනකොට ඔයගලන්ට මෙන්න මේ වගේ view එකක් තියෙනවා. මේ තියෙන second floor එකේ lobby එක ආයි පාරක් මම ඉතින් මේවා මම ගත්තේ නම් මගේ ඩිනර් එක අරගෙන ඇවිල්ලා මේගොල්ලන් 9th floor එකේ ඩිනර් එක අරගෙන ඇවිල්ලා මම එලියට යනකොට මම එක්සිට් වෙන්න යනකොට තමයි මෙන්න මේ ෆුටේජ් ටික මම ගත්තේ. ඉතින් මේක හෙනම ලොකු හොටෙල් එකක්. ඒක මට හිතා ගන්න බෑ. ඒ කියන්නේ අතරමං වෙන්න පුළුවන් තරමට ලොකු හොටෙල් එකක්. පාකින් ඒරියා එක පවා මාරම ලොකුයි. පාකින් ඒරියාස් දෙකක් තියෙනවා. ඒගොල්ලන්ගේ පාකින් P1 P2 P3 තුනක්ද කොහෙද තිබ්බ මට මතක විදියට. ඉතින් මොකද හිතන්නේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ගැන? මම සාමාන්‍ය බුෆේ වීඩියෝනේ කරන්නේ. ඉතින් දැන් මේ පොඩ්ඩක් ඔයාලා හොටෙල් එකට ගිහින් හින්දා හොටෙල් එකක් චුට්ටක් පෙන්නවා. මොකද මේ දවස්වල ගොඩක් ලොකු ට්‍රෙන්ඩින් මාතෘකාවක් හින්දා මේක. ඉතින් ඔයා මේ වෙනකොටත් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එක ඔබලා මේ වීඩියෝ එක like කරලා comment එකකුත් දාන්න. මොකද බුෆේ වීඩියෝ විතරක් කරන මම මේ වීඩියෝත් කරාට ප්‍රශ්නයක් නැද්ද? ඉතින් මේ තියෙන්නේ shape එකේ මම පෙන්නපු විදිය මම උපරිම quality එකට වීඩියෝ කරා.